සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඉතින් අදත් වෙනද වගේම ලස්සන මල් පැළ පැකේජ් දෙකක් අරගෙන ආවා. දෙකම බැංකොක් පැකේජ් තියෙන්නේ. ගොඩක් වටින වර්ග වලින් පැළ 10ක පැකේජ් එකක් තියෙනවා. ඉස්සෙල්ලාම මේක තියෙනවා, මේකේ ඌත පැළයක් තියෙනවා. මෙන්න මේ වගේ ලස්සන නිරෝගී ඌත පැළයක් තියෙනවා. ඒ වගේම ශිරානෝ එකක් තියෙනවා. ශිරානෝ. ඒත් එක්කම ඒකේ කැනඩා බ්‍රවුන් එකක් තියෙනවා. ලිවියම් පැළයක් තියෙනවා. හරිම ලස්සන. ඔයාලට පේනවා චූටි කොළේ ඉඳලම තියෙන ලිවියම් ලස්සන පැළයක්. ඒත් එක්කම ඉන්ඩොනීසියා ග්‍රීන් එකක් තියෙනවා. මිලියන් ෆ්ලවර් එකක් තියෙනවා. බලන්න පැලේ පොඩි වුණාට ඒකේ තියෙන කොළ ගාන හරිම ලස්සන පැලයක්. ඒත් එක්කම කවාලි එකක් තියෙනවා. කවාලි පැලයක්. ඊයේ පැකේජ් එකෙත් කවාලි එකක් තිබ්බා. ඉතින් මේක බ්ලැක් නයිට් එකක්. ගොඩාක් නිරෝගී ලස්සන හොඳට සීසන් වෙලා තියෙන බ්ලැක් නයිට්. ඒ වගේම කහ පාටට ආස ඔයාට වැනිලා තියෙනවා. වැනිලා පැලයක්. ඒත් එක්කම ජගුවර් පැලයක් තියෙනවා. හරිම නිරෝගී ජගුවර් පැලයක්. ඉතින් මේ ඌතා එකත් එක්ක තියෙන පැළ 10 පැකේජ් එක ඔයාට ඕනේ නම් මට මැසේජ් එකක් දාන්න. රුපියල් 5000ක් තමයි වෙන්නේ. කුරියර් කරලා එවන්න පුළුවන්. ඒත් එක්කම තව පැකේජ් එකක් තියෙනවා. ඔයා දන්නව නේද මේ කවුද කියලා? මේ තමයි කාවා. ගොඩාක් අය හොයන කාවා. මේ පැකේජ් එකේ මෙන්න මේ කාවා පැළෙත් එක්ක තමයි දෙන්නේ. ඔයා ඒකත් බලලා මට මැසේජ් එකක් දාන්න හොඳට. ඒකේ තියෙනවා ඇන්තනීසියා බ්‍රවුන් එකක්. මේ බලන්න මෙයාගේ වටේට පැළක් දාලා තියෙන්නේ. 1 2 3 පැළ මොටේ තුනක් වගේ තියෙනවා මේ පැළේම. ඉතින් ඔයාලට පැළ බෝ කරගන්න හොඳයි. ඒ වගේම ලිලි එකක් තියෙනවා. ලිලි. මිලියන් ෆ්ලවර් එකක් තියෙනවා ඒකෙත්. ඒ වගේම වැනිලා එකක් තියෙනවා. බලන්න හරිම ලස්සන වැනිලා පැළයක්. හොඳට සීසන් වෙලා තියෙන වැනිලා පැළයක් තියෙනවා. මේක කැලිෆෝනියා. කැලිෆෝනියා. ඒත් එක්කම මේකේ ෆෙලිසිටා එකක් තියෙනවා. බලන්න චූටි පැළයක් වුණාට ඒකේ කට් මුළුත් තියෙනවා. ඒ වගේම ඩෙලිකාටා එකක් තියෙනවා. මේක ඩෙලිකාටා. ඒ වගේම බ්ලැක් නයිට් එකකුත් තියෙනවා. බ්ලැක් නයිට් සහ ජගුවර් එකක් තියෙනවා. ජගුවර් ග්‍රීන් එකක්. ඉතින් ඔයාට මේ කාවා එකත් එක්ක තියෙන පැකේජ් එක ඕනේ නම් කතා කරන්න. පැළ 10ක් එක්ක 5000ට ගන්න පුළුවන්. එහෙමනම් ඔයා හොඳට බලලා ඌතා එකත් එක්ක තියෙන පැකේජ් එකද කාවා එකත් එක්ක තියෙන පැකේජ් එකද ඕනේ කියලා බලලා මට මැසේජ් එකක් දාන්න WhatsApp එකට. කුරියර් මාර්ගයෙන් එවන්න පුළුවන්. එහෙමනම් හැමෝටම සුබ දවසක්..